මන්ද ඊයේ වැක්සින් එක ගහන්න ගිහින් ඒ මුළු මේකටම ඇන්නේ කෑ ගැහුවා කියලා කියන්නේ පළවෙනි එක ගහන්න ගියා පළවෙනි එක ගහන්න දැක PH අය දැන් අර මිනිස්සුයෝ කියලා හිතන්නේ ඔහේ ගහන මේ මම කම අර බලන්නකො අර අර එහෙම නම් මට නම් බෑ එහෙම අනේ අමි මට නම් බෑ කියලා ඊට පස්සේ කොහොම හරි දැන් මගේ තැනට ලං වෙනවනේ මං ඉතින් නෑ මම හරි කමක් නෑ කියලා මං ඉන්නවා ඊට පස්සේ මට දැන් ගිහිලා වාඩිනවා මං කෝ අනේ මට බෑ කියලා ඊට පස්සේ කෝ නෑ නෑ මේක ගහන්න මොනි මං කෝ මේක ගැහුවා කටු දෙකක් කැඩුණ කියන්නේ නැත්තද නෑ ආ නෑ නෑ කැඩු නෑ මගේ වොයිස් එක පොඩක් වැඩි වෙනවා මං අඬනවත් එක කෙනෙක් මං අතරම බයයි